වේගය කීයක් යන්න පුළුවන්ද? කියන්න බලන්න ටක් ගාලා කියන්න. ඔක්කොම අවිවාහකයෝද? ඔව්. ඈ? හතරෙන් පතරෙන් ඉන්නවා විවාහක අය. විවාහක අය ඉන්නවා. දැන් මේවා ගන්න ඕනේ නෑ. මේවා ගන්න ඕනේ නෑ. දැන් ඊයේ පෙරේදා මෙතන උපාධිය මේ විශ්වවිද්‍යාලයට සමත් වුණ ළමයෙක් නැති වුණා. ප්‍රාන් ප්‍රෙක්ෂාන්. මොකද වුනේ? හෙල්මට් එක දාගෙන ගියා. හෙල්මට් එකේ පටි ගාස්තුව ආරක්ෂක මේක දාගෙන ගියේ නෑ. ඒ නිසා අධික වේගයෙන් ගියා. ඉදිරි පැදිකරුවට පාර මේ යතුරු පැදිය පාලනය කරගන්න බැරුවට වැදුනා. අර ගහක වැදිලා ඒ ළමයා නැති වුණා. ඉතින් ඒ නිසා ඔය වයසට යනකොට ටිකක් එකිනෙකා පරවා යන්න හිතෙනවා. ඒක ඉබේම හිතෙන එකක් නේද? ඈ? ඔව් ඒක හරි. අනිත් එක්කෙනා පහු කරලා යන්න හිතෙනවා නේද? නෑ ඔය තරුණ වයසේනේ. ඇයිද පොලිසියට හමුදාවට ගන්නේ තරුණ වයසේ කට්ටිය? ඈ? කියන්නේ තරුණ වයසේ කට්ටිය ගන්නේ ඒක බය කියන එකක් දැනෙන්නේ නෑ නේ ඒ කට්ටියට. ඈ? මැරෙනවා කියන එකක් දැනෙන්නේ නෑ. යුද හමුදාවට ගන්නේ. ගහමු කිව්වොත් ගහන්න හයිය තියෙන කොල්ලෝ නේ එන්නේ. ඒ නිසා පාරෙන් අයින්ට එන්න. මම කියන දේ අවවාදයක් වශයෙන් දෙන්නේ දැන් ඔය පාරෙන් අයින්ට එන්න. ඔක්කොම එනකන් ගෙවල් වලින් බලන් ඉන්නව නේද අම්මලා? ඈ? ඔව්. අනික අපි අඩු වුණාම අපිව මතක් වෙන්නේ ටික කාලයයි. සතියක් දෙකක් යනකොට යාළුවන්ටත් අමතකයි. ඔව්. අනික අපි එක තැන් වුණොත් ටික කාලයක් බලන්නේ. මිය ගියොත් ඉවරයි. මතක් වුණොත් නම මතකයි අහවලා අපිත් එක්ක ගිහිල්ලා නැති වුණා කියලා. හරිද? මට මතකයි මේ අක්කරපත්තියේ මං ට්‍රැෆික් ඉන්නකොට පොතුවිලේ ඉන්නකොට කොල්ලෝ හතර දෙනෙකුට හිතුණා රේස් එකක් යන්න. ඇයි අම්මලා තාත්තලා රටේ ඉන්නේ? ඈ සල්ලි එවනවා ලොකු බයිසිකල් එවනවා හෙල්මට් එවනවා ලොකුවට. හරිද? ඉතින් රේස් එකේ ගියා. ගිහිල්ලා අන්තිමට මොකද වුනේ? සුදු ඉරි දෙකක් කපාගෙනම ගියා. එක්කෙනෙක් ඉස්සරහ කරා වංගුවේ. අර එහෙන් අක්කරපත්තු පැත්තෙන් ආවා CTV bus එක වැදුනා. මං හිතන්නේ පැදිකරුගේ ඇඟේ හත් පොළක, මං මේ උදාහරණයක් කියන්නේ, හත් පොළක කැඩුනා පැදිකරුගේ ශරීරයේ කොටස් හතකට ඇට කැඩිලා. ඒක මහා භයානක අනතුරක්. මොළ දෙකම බිම. මොළ බිම. යාළුවෝ දෙන්න එකට ඉන්නවා බස් එකට වෙලා. මීටර් 37ක් මට අද ඇදගෙන ගිහිල්ලා. ඒ නිසා රේස් යන්න එපා පාරේ. ඔයාලා කණ්ඩායම් වශයෙන් යනවා නම් අඩු ගානේ එක්කෙනාට එක්කෙනා පිටිපස්සට බයිසිකල් පදගෙන යන්න. ඉදිරි එක්කෙනා බ්‍රේක් ගැහුවොත් පසුපස එක්කෙනාට නවත්ත ගන්න පුළුවන් වේගයකින් අපි යන්න ඕනේ. මේක ඔයාලට විතරක් මෝටර් සයිකල් වලට විතරක් තනි තීරුවක් ඇති මේ මාර්ගයක් නෙවෙයි. මේකේ පොදු වාහන සියල්ලම යන පාරක්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ ජීවිත ගැන හිතලා හෙල්මට් හොඳට ආරක්ෂිතව පටිඝ ආරක්ෂක අඟුල දාලා හරිද? එහෙම යන්න. පළවෙනි එක තමයි සිදුවීමක් වුණාම අපිට ටික කාලයයි. අර දැන් මේ ෆ්‍රාන්ස් ටෙක්සාන් නැති වුණා. මම හිතන්නේ විද්‍යාංශයෙන් එයා මේ යාපනයේ කැම්පස් එකට සෙලෙක්ට් වෙලා හිටිය ළමයෙක්. අද මොකද වුනේ? ෆ්‍රාන්ස් ටෙක්සාස් අමතකයි දැන් කට්ටියට. සතියයි දෙකයි තුන් මාසෙන් ගෙදර කට්ටියටත් අමතකයි. ඒ කට්ටියගේ වැඩේ යනවා. අතපය කැඩිලා එක තැනක හිටියොත් මොකද්ද වෙන්නේ පුතේ? ඈ? අතපය කැඩිලා එක තැනක හිටියොත් පවුලේ ජීවත් වෙන කට්ටියටත් පුදුම විදියේ මේ සල්ලි ටික හොයන ඒවා බෙහෙත් අරන් දෙන්න ඕනේ නේද? ඔව්. ඒ නිසා මම කියන්නේ ඔයාලා රේස් යන්න එපා. පාරේ යන්න සාමාන්‍ය වේගකින් යන්න. බයිසිකලයක් යන්න පුළුවන් 70ට නේ. නගර සීමාවෙන් පිට යන්න පුළුවන් 70ට. 70ට පහළ අඩු ගානකින් යන්න. එහෙමනම් අපි අර ගෙදරින් එනකොට පැය භාගයක් කලින් එන්නේ. තමන්ගේ ටාගට් එකට යන්න. ඒක අල්ලන්න එපා පාරේ. අල්ලන්න කිව්වොත් මොකද? මේ පාරේ අලි ඉන්නවා ඉස්සරහට. තේරුණාද? අලින්ට වෙට්ටු දාන්නත් යන්න එපා. ඒ සතා තිරිසන්නේ අලියා වුණා සතා තිරිසන්. උඩ තරහා ගියොත් එහෙම ආ තරහා ගියොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම උ ගහනවා උඩේ. ආ හෙල්මට් කැලේ පමණක් කට්ටියට ගහලා. ඒ නිසා ඔයාලා ආපු ගෙදරින් ආවා නම් අම්මා තාත්තට කියලා කතරගම වන්දනා කරන්න යනවා කියලා ඒ වන්දනාවේ යන්න. මට කියන්න තියෙන එච්චරයි. මොන හරි කියනවා ගැටලුවක්. නෑ නෑ සර්. හ්ම්? තුන් දෙනා හතර දෙනා යන්න එපා. රේස් යන්න එපා. තේරුණා? නතර කරගන්න පුළුවන් වේගෙන් යන්න ඕන. හොඳයි? තමන්ට මන්තිරුවෙන් යන්න. ඒ ඔයාලගේ වමෙන්ම යන්න. හරිද? වමෙන්ම මෝටර් සයිකලේ පදින්න මේ පාර හැමතැනම යන්න එපා. මේකේ අර එන ටිපර් එන්නේ ඇදගෙනම යයි හොඳේ. හරිද? හොඳයි ඉතින් කොල්ලෝ විනෝද ගමනක් යන්න ඕනේ. කොල්ලෝනේ. ගමනක් යන්න ඕනේ. නමුත් අම්මා එනකන් ගෙදර ඉන්නවා. කෝ පුතේ අම්මා කියලා අහන්නේ ආ නේද? කෝ පුතේ යාළුවෝ කියලා අහනවා අම්මා කකුල් කඩාගෙන ආවම යාළුවෝ බලන්නේ සතියයි දෙකයිනේ. ඔව්. ඊට පස්සේ මතකෙන් ඉවත් වෙනවා පුතේ. එහෙනම් ඇති නේද? මහත්තයා එනකන් ඉන්න ඕනේ. හරි සර්.